ළමයි ඉතින් ඔන්න කාලෙකින් ආවා අපි YouTube එකයි TikTok එකයි පැත්තටයි හැංගිලා හිටියේ ගොඩක් කාලයක්. ඉතින් ඉස්සරහට තව වීඩියෝස් ගොඩක් එන්න තියෙනවා. ඒව ඔක්කොම මග නැවතිලා තින්නේ. මොකද මායි සසුවයි ආවා රට සසුවා. මේ ඉන්නේ. යා හායි හායි. හායි. දැන් අපි පොඩ්ඩක් රාට කාලා එළියට ආවා ඇවිදින්න. ඉතින් පොණ්ඩ මයිරේ. ළමයි පොණ්ඩා මයිරේ. මම පේන්නේ ඉස්සරහට හැං ලයිට් එකට. පොන්න මහිකා. මල්ලි ඉතින් අපි දැන් ඉන්නේ ඩුබායි වල සාජා. දැන් ඉස්සරහට පේන්නේ නෑ මාව. දැන් අපි ඇවිල්ලා ඉන්නේ ගර්ල් හොස්ටල් එක පැත්තට. Yeah, boy. That's it. ඒ අපේ ඉන්නවා මේ ඉන්දියාවේ වනිසර බල්ලෙක් නේ. මෙයා මේ කොල්ලොන්ට මේ ආසයි මේ. දැන්ටත් මූ කොල්ලොන්ට ආසයි වේ. පේනවනේ. මට එන බයයි. සරම ඇඳන් ඇවිල්ලා තින්නේ මොනා කරයිද දන්නේ මොනා කරයිද? Oh my God! Wow! දන්නේ නෑ. ඉතින් මේ අපි හරි වදේ රෑට එළියට යන් කෙල්ලෝ බලන්න ගිහින් ඉතින් ඔන්න අද අපි එක්කන් ආවා. අපි දැන් ඉන්නේ ඩුබායි සාජා සාජා ෆ්‍රී සෝන් එකේ. ඉතින් මේ දවස් ටිකේ දිගට ඩේලි වැඩ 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 හරි මහන්සි. ඉතින් ඒ නිසා ඉතින් YouTube එකට TikTok එකට normally short video එකක් දාගන්නවා කොහොම හරි කන්ටිනියු කරන් යනවා. ඉතින් ඉස්සරහට ලස්සන දිග වීඩියෝ එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මොකද ලොකු අවුලක් වුණා මගේ ලැප් එකේ හાર્ඩ් එක ඩෙඩ් වුණා. හાર્ඩ් එක දැන් ලංකාවට යවනවා ඒක හදන්න. What the fuck? එතකන් වීඩියෝස් ටික පොඩ්ඩක් නැවතිලා තියෙන්නේ. ඉතින් එතකන් ඔයාලට ෂෝට් වීඩියෝ ටිකක් බලාගෙන යන්න පුළුවන්. ඉතින් හිතාගෙන ඉන්නවා අපි දෙන්න ඉස්සරහට ෂෝට් වීඩියෝ ටිකක් දාගෙන යන්න. ඉතින් ඔයාලට පේනවා ඇති ෆ්‍රී සෝන් එකේ ඇතුලේ ඉන්නවා කෙල්ල කොල්ලෝ අතර අත අල්ලගෙන අතර අත කෙල්ල කොල්ලෝ අතර අත අල්ලගෙන ඉන්නවා යාළුවනේ. ඉතින් අපි ඒවට කැමති නෑ. අපි ආයෙ වැඩ කරන්න. බැඳලා ළමයිනුත් ඉන්නවා. ඔව් මූ බැඳලා ළමයිනුත් ඉන්නවා. පොන්න කැරියෙක් මූ බැඳලා ළමයි ඉන්නවා. මූ ගානක් කන්න නැතුව ඉන්නවා. මේ අපෙන් ලංකාවේ කෙල්ලොන්ගේ නම්බර් ඉල්ලනවා. පිටරට කෙල්ලොන්ගේ නම්බර් ඉල්ලනවා. මගේ පරණ අපි ඉතින් දුන්නා මේ අපේ සසුවගේ පරණ නම්බරයක් තිබිලා ඉතින් රෑට ආතල් එකක් ගන්න හරි පුළුවන් නේ. ඒ නිසා මේ නැත්තම් මුගෙන් පට්ට කැරිම වදයක් තියෙන්නේ. මූ කොච්චර මේ වුණත් මූට තිත්ත කුණුහරුපෙන් බයිනවා මායි මූයි වැඩක් නෑ. ඉතින් මුන්ට තේරෙන්නේ නෑ. ඉතින් කරන්න දෙයක් නෑ යාළුවනේ මේ වගේ උන් එක්ක තමයි මේ ආවම වැඩ කරන්න තියෙන්නේ. ඔයාලට මොකද කියන්න තියෙනවද? මොකුත් කියන්නේ නෑ. මේ මූ වටයක් එක්කන් ගියාම දැන් කකුලටත් හිතෙන මූ නෑ. මූ නිකන් ඉන්නේ වැඩ කරන තැන අපි වැඩ කරන්න ඕන. ඔව්. මූට අවුලක් නෑ මූ වටේම එක්කන් ගියා. මූ වැඩ කරන තැන අයිස් එක පුතා අයිස්. අයිස් එක ගහ මූ වැඩ කරන්නේ. කියන්නේ මූ ලියනවා විතරයි. අපි තමයි වැඩ කරන්නේ. ඉතින් මූට ගාණක් නෑ. පිච්චුණා නයි කියන්නේ මොකද්ද? පිච්චුණා නයි කියන්නේ මොකද්ද? දැන් ඔබ සල්ලි ගත්තා සල්ලි ගත්තා බඩු දුන්නාද? දුන්නා. මගේ නම පාලන් ශරද ගහලම සව්කොළ රෝල රට ඉඳි සීනි තමයි දැන් ඕන මගේ බඩු සෙට් වෙන එක සම්බෝල පෙළ ළඟ තමයි සෙට් වෙන්නේ කට්ටිය ලුණු මංញොක්ක එක්ක මල් වට්ටිය හැමදම අමතක වෙන ගිනි පෙට්ටිය සයිම ගෙනියන්නේ පිරෙන්න හට්ටිය දවසක් රෑ ටික ටික පෙරගෙන එදි ඇවිලුණ වැඩ කරන්න බලාපොරොත්තු වෙන් ආවේ. ඉතින් අපි තාමත් වැඩ කරගෙන යන ගමන්. ඕන් දිය. වටපිට කවුරුත් තමයි මට සැරටම වෙන දැන් දායක වසන්ත මල්ලිගේ ඩෙංගු තාලෙට අපි ගාව ඉන්නවා සුපිරිම ගායක. ලාවට ගහලා ආවේ මං අඩිය. අවුරුද්දට පෙර නම් මං වඩිය. ගණින් ගෑනිය කන්න හදපු රොටියක් කාලා කඩෙන් අරන් වරෙන් මට බීඩිය. රාලා හාමිලා නම් අදාළ නෑ ඕ අයිසීට තමයි බය. අපි එළියට බහින්න බලාගෙන ඉන්නේ පහු වෙනකන් වෙලාව 6. කටු කම්බි බෙහෙත් ළමයි. Place nice. චොක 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 චොක. බලු style. Dog style. දෙමළ ඩොග් ස්ටයිල්. Dog style understand? Dog style? Ah. Dog style? Ah. පුත්තෝ විනාඩි 7ක් වෙලා. 3 3 3 5 3 Better. ඈ ආ බේටා. බේටා කක්ක බෙට්ට. ඔය අම්මලාට දැන් 50ක් ඉන්න. මූ මේ මූ නිවාඩු ගිහිල්ලා ඕක තමා කරලා එන්නේ. මල්ලි පවර් තමයි, මල්ලි පවර්. මල්ලි පවර්. මල්ලි පවර් රේ. යමලා. ඉතින් අර කිව්වා වගේ ඉස්සරහට ලස්සන වීඩියෝ ටිකක් බලා ගන්න පුළුවන්. දැම්ම නෙමෙයි, තව ටික කාලයක් යනවා. මොකද හાર્ඩ් එක හදාගෙන එන ගමන්. ඉතින් ඒකයි ඔයාලට සැරින් සැරේ මේ වගේ පොඩි වීඩියෝ එකක් දාන්න හිතුවේ අපි. එහෙනම් තවත් ලස්සන වීඩියෝ එකකින් අපි හම්බෙමු. අපිත් එක්ක යන් ඉස්සරහට. මම ඩෝප් නේ කෝ ගනින් ඔබ මෙහෙට අප්පට මේ බඩු ෂෝක් නේ මම තනියම ආවේ නෑ දුවන්න හදන එපා පොලිසිය අඟලෙන් අඟලේ කට බට බූලි ටිකයි අඩු කුඩුම ටිකයි ගනි ගෝ තොපි හංගපු දගරේ මේ සැරේ ජාවා රන් කියලා නඩුව දෙන්නේ මං ගැලවීමක් නෑ තොපිට මම එස්අයි ශාන්ත රැකියාව මෙහෙ ගම බෙන්තර පාලමෙන් එපිට කෙපලොරි ටෝක් හැබැයි බඩු ටික ෂෝක් උඹ සබ්ජෙක්ට් එකේ නම් රුසියා උඹලා නඩු බඩු හංගලා ගෙවල් එම බංගලා හොරෙන් විකුණන්නේ කසියා අඩු පොට්ට පාලා උඹ වැරදි කාර්යයන්නේ ගම්මතේම බඩු බෙදුවාට ඇත්ත නොකිව්වොත් රමණේ කරනවා පේන තුරා හද ආවාට ඔය එක එක ගනිල්ලා බෝලිං කරෝලා සල්ලි හොයන්නේ බොලා මිනිස්සු මරෝලා ජිප් එක ගමු සජ මෙතෙන්ට හරෝලා ඕකට ගාපියා වන් අත පුරෝලා. කොහොම ඉන්න සර් ඕනම දෙයකට තියෙනවා ඔප්ෂන් දෙක දෙක. මං ජෙනුයින් මිනිහා සර් දිව්වෙවත් නෑනේ සර්ලා ඔහොම මෙහෙම එනවා දැක දැක. සර් බඩු ටික දාගන්න කොල්ලෙක් එවන්නම් ඌ බාරගනි නඩුව. අනේ සර් මාව අරන් යන්නේ මං කොහොමද අරන්නද ගෑනිට මං නැති අඩුව.